බුද්ධිමත් අය පාවිච්චි කරන ප්‍රායෝගික ක්‍රම කීපයක් මෙන්න. විශේෂයෙන්ම හයවෙනි එක නම් පුදුම සහගතයි. 1. කකුල්වල මඩ තැවරුනාම බෑග් එකට වතුර පුරවලා කකුලේ එකට දාන්න. වතුරත් ඉතිරි වෙනවා හරිම පහසුයි. 2. ප්ලාස්ටික් බෝතලයක් කපලා වොෂින් මැෂින් එකේ බටේ ඒකට දාන්න. එතකොට වතුර හැමතැනම විසිරෙන්නේ නැහැ. 3. ශීත කාලේ ඇඳුම් වේල ගන්න කාඩ්බෝඩ් පෙට්ටියක් අරන් ඒකට හෙයාර් ඩ්‍රයර් එකක් අල්ලන්න. සරලවම ඇඳුම් වේල ගන්න පුළුවන්. 4. බඩවැල් පිරිසිදු කරද්දි ෆනල් එකක් පාවිච්චි කරන්න. ඒ හරහා වතුර වත් කරද්දි වැඩේ හරිම ලේසි. 5. පිඟන් කෝප්ප තියන්න ඉඩ මදි නම් මේ වීඩියෝ එකේ වගේ උත්සාහ කරන්න. ඉඩ ගොඩක් ඉතිරි වේවි. 6. වතුර බාල්දියක් අරන් යද්දි වතුර හැලෙනව නම් කොළ ජාති දෙකක් වතුර මතු පිටින් තියන්න. එතකොට වතුර බින්දුවක්වත් හැලෙන්නේ නැහැ. 7. ගෙඩි වර්ග ලෙලි ගහන්න රින්ග් එකක් ඇතුළත තියලා මිටියකින් තට්ටු කරන්න. හරිම පහසුයි. 8. වැලි හලා ගන්න දැල්පෙනයක් පාවිච්චි කරන්න. ඒකෙන් හීනි වැලි ලේසියෙන්ම වෙන් කරගන්න පුළුවන්. මේ වටිනා උපක්‍රම ඔයත් අදම උත්සාහ කරලා බලන්න..